ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ වඩේ හදන විදිය. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. කඩලපරිප්පු ග්‍රෑම් 300යි. හීනියට කපාගත් ලොකු රටලුණු ගෙඩි 1යි. හීනියට කපාගත් අම්මිරිස් කරල් 5යි. හීනියට කපාගත් කරපිංච ඉත්තක්, පොල් තෙල්, කෑලි මිරිස් තේ හැඳි 1යි. ලුණු අවශ්‍ය පදමට. කඩලපරිප්පු පැය 6ක් පෙඟෙන්න තියාගෙන තමයි මේ තියෙන්නේ. වතුරත් පෙරාගෙන තමයි තියෙන්නේ. දැන් මේ කඩලපරිප්පු ටික බෙන්ඩර් කරන්න ඕන. හොඳටම බෙන්ඩර් කරන්න එපා. ටිකක් ඇට තියෙන්න ඕන. මම මේ බෙන්ඩර් කරගත් කඩලපරිප්පු මෙන්න මේ තරමට තියෙන්න ඕන. ලුණු තේ හැඳි භාගයයි, කරපිංචා, අමු මිරිස්, හීනියට කපාගත් ලොකු රටලුණු ගෙඩි 1යි. කෑලි මිරිස් දාගෙන කලවම් කරගන්නවා. මම මේ වගේ බෝලයක් හදාගෙන පැටිලි කරගන්නවා. දැන් තෙල් ටික රත් වුණාම මේ වගේ තෙලට දා ගන්නවා. රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. මම මේ හදාගත්ත වඩේ
බලන්න හොඳට බැදිලා තියෙනවා. හරිම රසයි. ඔයත් හදලා බලන්න. මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.